ආයිබෝවන් අද අපි බෝංචි මැල්ලුමක් හදමු. මේ මැල්ලුම වැඩි වෙලාවක් උයගන්නේ නැති නිසා වගේම අපි මේකට තෙල් පාවිච්චි කරන්නේ නැති නිසා මේ මැල්ලුම රසෙන් වගේම ගුණෙනුත් බොහොම ඉහළයි. මේ විදිහට හැදුවාම වැඩි වෙලාවක් නරක නොවී තියාගන්නත් පුළුවන්. අද මම බෝංචි ග්‍රෑම් 300ක් අරගෙන තියෙනවා. මුලින්ම මේ විදිහට දෙපැත්ත කඩලා සුද්ධ කරගන්න ඕනේ. ඒ අතර බලන්න ඕනේ පණුව කාපු තැන් සත් විඳපු තැන් එහෙමත් තියෙනවද කියලා. බෝංචි ටික සුද්ධ කරගන්න ගමම කියන්නම්කෝ. ඔයාලා දන්නවා ඇති ගොඩක් අය බත් මුලට සලාද වර්ග මැල්ලුම් වර්ග බෙදන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේවා ඉක්මනට නරක් වෙනවා. ඉතින් එහෙම වෙන්න හේතුව තමයි සලාද සහ මැල්ලුම් වැඩි උෂ්ණත්වයක රත් කරන්නේ නැති නිසා මේවල තියෙන බැක්ටීරියා ඉක්මනටම ක්‍රියාත්මක වෙලා මේ කෑම එක නරක කරන එක. ඉතින් අපි මේ මැල්ලුම කල් තියාගන්න නරක නොවි වැඩි වෙලාවක් තියාගන්න කරන්නේ මුලින්ම මේක හොඳට පිරිසිදු ජලයෙන් සෝදලා ඊට පස්සේ අන්තිමටම විනාකිරි මිශ්‍ර වතුරෙනුත් හොඳට හොදලා ගන්න එක. ඔයාලා දන්නවත් ඇති විනාකිරි වල තියෙන මේ බැක්ටීරියා විනාශ කිරීමේ ගුණය නිසා ලෝකෙත් දියුණුම රටවලත් සමහර රෝග තත්ත්ව වලට ප්‍රතිකාර කරනකොට තවමත් වයිට් විනෙගර් පාවිච්චි කරනවා. දැන් අපි බෝංචි ටික හීනයට කපා ගමු. මම නම් කැමතියි මේක ගොඩාක් හීනයට කැපෙනවා නම්. හීනි වෙන තරමට මේ මැල්ලුමේ රස වැඩි. ඒ වගේම ඉක්මනට කුක් කර ගන්නත් පුළුවන්. මේ විදිහට බෝංචි මැල්ලුමක් හදාගන්න නම් සාමාන්‍යයෙන් ටිකක් වෙලා යනවා. හැබැයි මම ආයෙ දවසක ඔයගලන්ට කියලා දෙන්නම් විනාඩි 5ක් 10ක් වගේ කාලයක් ඇතුළත බෝංචි කිලෝ එකකින් වුණත් බෝංචි මැල්ලුමක් හදාගන්න විදිය. විදේශගත වෙලා ඉන්න අපට දානවලට පාටිවලට කිලෝ ගණන් වලින් මේ වගේ දේවල් හදන්න වෙනවා. ඉතින් ඒ වගේ වෙලාවට පාවිච්චි කරන ක්‍රමය මං හිතන්නේ විදේශගත වෙලා ඉන්න ඕගොල්ලන්ට දැනගත්තොත් ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඔයා මගේ ඒ වීඩියෝ එක බලන්න කැමති නම් මගේ YouTube channel එක subscribe කරලා bell button එක click කරලා තියාගන්න. එතකොට මේ වීඩියෝ එක upload කරපු ගමන්ම ඔයාලට notification එකක් එන නිසා ඔයාට ඒක මගහැරෙන එකක් නෑ. කොච්චි කල්ලකුයි මිරිස් කල්ලකුයි පුළුවන් තරම් හිණියට කපා ගන්නවා. හිණියටම කපා ගන්නේ මොකද එක මිරිස් කල්ලක් හැපුණයි කියලා ලොකු සරක් දැනෙන්නේ නැති වෙන්න. ඉතින් ඔයා වැඩි මිරිස් කන්නේ නැති කෙනෙක් නම් මිරිස් ප්‍රමාණය ඔගොල්ලෝ කන ප්‍රමාණය අනුව අඩු වැඩි කරගන්න. බෝංචි ග්‍රෑම් 300කට එක සුදු ලුණු බිකක් තිබුණාම හොඳටම ඇති. අපි මේකට සුදු ලුණු වැඩිපුර දැම්මොත් එහෙම බෝංචි රස යටපත් වෙලා සුදු ලුණු රස තමයි ඉස්මතු වෙන්නේ. හැබැයි ඔයා කොලෙස්ටරෝල් වැඩිපුර තියෙන කෙනෙක්ට මේක හදනවා නම් ඉතින් සුදු ලුණු බික් ටිකක් වැඩිපුර දැම්මට ප්‍රශ්නයක් නැහැ. මම නම් අද ටිකක් වැඩිපුර දැම්මා. මම මේකට බීලුණු ගෙඩි භාගයක් එකතු කරනවා. ඔයාට තියෙනවා නම් රතු ලුණු ගෙඩි 5ක් විතර එකතු කරන්න. බීලුණු ගෙඩියත් අපි හොඳට හොදලා අන්තිමටම විනාකිරි මිශ්‍ර වතුරෙනුත් හොදලා ගන්න ඕනේ. ලුණු ගෙඩිය වටේ තියෙන මේ කළු පාට ඒවා එකතු වුණාම එහෙම ටිකක් ඉක්මනට නරක් වෙන්න බලනවා. ඒ වගේම මේ ලුණු ගෙඩියේ ඇස්ස කොටසත් අයින් කරන්න ඕනේ අනිවාර්යෙන්ම. මොකද අපි මේක හදාගන්නේ කල් තියාගන්නනේ. ලුණු ගෙඩියත් මම හීනියටම කපා ගන්නවා. කරපිංචාති දෙකකුත් හීනියට කපලා එකතු කරනවා. කරපිංචා නම් ටිකක් වැඩි වෙන තරමට මැල්ලුමේ රස වැඩි. අපේ තේ හැඳි භාගයක් පුංචි කුරුඳු පොතු කෑල්ලක් එකතු කරලා අපි මේක හොඳට අඹර ගන්න ඕනේ.
මේකටම මම ලුණු ටිකකුත් එකතු කරනවා. ලුණු ටිකක් එකතු වුනහම මේක අඹර ගන්න පහසුයි. ගම්මිරිසුත් රස අනුව එකතු කරගන්න. මේක හොඳට හැඹරුණාට පස්සේ මම මේකට අමු මිරිස් ටිකයි සුදු ලුණු ටිකයි එකතු කරනවා. ඉතින් ඔයාලට මේක හරිම ලේසියෙන් අඹර ගන්න පුළුවන් මිරිස් කලක් පාවිච්චි කරොත්. එහෙම නැත්නම් ග්‍රයින්ඩර් එකක් පාවිච්චි කරලා. ඔයත් වංගෙඩියක හදනවා නම් මම මේ එකතු කරපු පිළිවෙලට හිමිසර එකින් එක කොටා ගන්න. දැන් මම මේකට ෆ්‍රෙෂ් පොල් කෝපයක් එකතු කරනවා. ඒකත් ටික ටික දාලා කොටා ගත්තොත් තමයි මේක හොඳට කොටා ගන්න පුළුවන්. දැන් ඉතුරු පොල් ටිකත් එකතු කරනවා. ඒකටම කපාගත්ත කරපිංචා ටිකයි ලුණු ටිකයිත් එකතු කරනවා. ඔයා කරපිංචා කෙටුවාම එන රසට කැමති නැත්නම් කරපිංචා මේ වෙලාවේ එකතු කරන්න එපා. කෙලින්ම බෝංචි ටිකටම කරපිංචා ටික එකතු කරගන්න. කාතේ හැඳි කාලයි අමු 3-5 තේ හැඳි භාගයයි. මේ ටිකත් එකතු කරලා මම මේක හොඳට කොටා ගන්නවා. ඉතින් ඔයාලට ග්‍රයින්ඩර් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් මේ ටික බොහොම සිහින්න කෙටෙනවා වගේම එතකොට මේකේ ලස්සනයි රසයි දෙකම වැඩි. පෑන් එක ලිපේ තියලා මම ඒකට බෝංචි ටික දාගත්තා. ලිපේ ගින්දර අඩුම මට්ටමේ තමයි තියෙන්න ඕනේ. මොකද අපි මේකට එක තෙල් බිඳුවක්වත් එකතු කරන්නේ නැහැනේ. ඉතින් මේ ලා රස්නෙන් මේ බෝංචි ටික තැම්බෙන්න ඕනේ. බෝංචි වල තියෙන වතුරෙන්ම තමයි මේ බෝංචි ටික තැම්බෙන්න අරින්නේ. අඩු ගින්දර වගේම හැම වෙලෙම මේ විදිහට හැඳි ගන්නත් ඕනේ. එහෙම නැත්නම් අඩි අල්ලනවා. බෝංචි එකටත් මම ලුණු චුට්ටක් එකතු කරනවා. ඔයාලට පේනවා ඇති මේක දැන් පොඩක් දුම් දානවා. ඒ කියන්නේ මේක දැන් හොඳට අවශ්‍ය ප්‍රමාණයට තැම්බිලායි තියෙන්නේ. මේක ගොඩාක් තඹ ගන්නෙත් නැහැ. ඉතින් මට හිතෙන්නේ දැන් මේ ප්‍රමාණය ඇති කියලා. අතින් අල්ලලා බලපුවම බෝංචි ගොඩාක් හයි නැහැ. දැන් කොටාගත්ත පොල් මිශ්‍රණය මේකට එකතු කරලා හොඳට හැඳි ගන්න ඕනේ. හැඳි ගන්න එක නවත්තන්න එපා. එහෙම වුණොත් මේක අඩි අල්ලන්න පුළුවන්. මැල්ලුම හදා ගන්නකොට කොයිම වෙලාවකවත් මේක වහලා වියා ගන්න එපා. බෝංචි වල කොළ පාට තියෙන නම් මේක අපි ඇරලා තමයි උයා ගන්න ඕනේ. ඒ වගේම අඩු ගින්දරේ හිමින් සැරේ තමයි මේක හදා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට හදා ගන්නකොට බෝංචි වල තියෙන විටමින් වර්ග විනාශ වෙන්නේ නැහැ. අපි මේක උයාගත්ත විදිහට මේකේ පෝෂණ ගුණය රැකෙනවා වගේම අපි මේකට තෙල් බිඳුවක්වත් පාවිච්චි කරපු නැති නිසා මේක රුධිරගත කොලෙස්ටරෝල් මට්ටම වැඩි කෙනෙක්ට උනත් බය නැතුව ගන්න පුළුවන්. තවත් ටික වෙලාවක් මේක අපි මේ විදිහට හැඳි ගන්න ගමන් උයාගමු. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාම හිතන්නේ මොකද්ද කියලා පළවෙනි කමෙන්ට් එකක් දාන්න. මගේ අලුත් වීඩියෝස් බලන්න මගේ YouTube channel එක subscribe කරලා bell button එකත් click කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අද මගෙත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. ආයෙමත් රසවත් රෙසිපි එකකින් ඉක්මනින්ම හම්බ වෙමු.